කොහොමද ඔයගොල්ලන්ට? ඔන්න අදත් මම වෙනද වෙලාවටම ලස්සන අයිටම් එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලා දන්නවා ඉස්සරහට යෙදිලා තියෙන රාමසාන් උත්සවය වගේම සිංහල අලුත් අවුරුදු උත්සවය එනකන් අපි ඉතාමත්ම ආසාවෙන් ඇඟිලි ගැන ගැන බලන් ඉන්නවා කියලා. ඉතින් ඒක නිසාම අපේ ස්ටොක් එකටත් ඔන්න ළමයි එක දිගට අලුත් අයිටම්ස් එකතු වෙනවා. ඉතින් ඒවත් ඔයගොල්ලන්ට කොයි වෙලාවෙද ගේන්නේ කිය කියලා මං බල බල ඉන්නේ. ඉතින් අද ගෙනාවේ යුනිසෙක්ස් ටී-ෂර්ට් ඩිසයින් දෙකක් ළමයි. ඉතින් මේ ටී-ෂර්ට් ඩිසයින් දෙකේ ලොකු කලර් රේන්ජ් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට කලර්ස් ටික බලා ගන්න ඕන නම් වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න කියන. ඒ වගේම තමයි මේ ටී-ෂර්ට් එකේ තියෙන විශේෂත්වය ගැහැණු පිරිමි භේදයකින් තොරව දෙන්න දෙගොල්ලන්ටම ඕන අඳින්න පුළුවන් හරිම ලස්සන කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි ෆැබ්‍රික් එක කිව්වොත් සිංගල් ජර්සි කොටන් ෆැබ්‍රික් එකකින් මහපු ලස්සනම ලස්සන අන්කොමන් කලර්ස් ටිකක් තමයි මේ ටී-ෂර්ට් කලෙක්ෂන් එකේ තියෙන. ඉතින් ඔන්න අපේ ස්ටොක් එකට ආව ගමන්ම තමයි මං ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් ඔයත් මේ වෙද්දි ෂොපින් කරන්න පටන් අරගෙනද නැත්නම් ෂොපින් කරන්න තාම ලිස්ට් හදන ගමන්ද ඉන්නේ? ඉතින් ඔයාගේ ලිස්ට් එකෙත් මෙන්න මේ ටී-ෂර්ට් එක තියෙනවා නම් ඔන්න ඉක්මන් කරලා ඔයත් ගන්න කියන ගමන්ම ඉතින් මේ ටී-ෂර්ට් ඩිසයින් දෙකම ඕගොල්ලන්ට දෙන්නේ ඉතාමත්ම අඩු මුදලකට. ඉතින් ඔයාලට ප්‍රයිස් එක දැනගන්න ඕන නම් වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න කියලා. ඉතින් ඇත්තටම මේ සිංහල අලුත් අවුරුද්දට අපි කැමති ගොඩක්ම අපිට තෑගි භෝග ලැබෙන අපි තෑගි භෝග හුවමාරු කරගන්නවා. ඉතින් ඔන්න ඔය කියන කාරණාව නිසාම තමයි අපි ගොඩක් දෙනෙක් සිංහල අලුත් අවුරුද්දට කැමති. ඉතින් ඔන්න ඔයාලගේ නෑදෑයන්ට හිත මිත්‍රයන්ට එහෙම ඔයගොල්ලෝ තෑගි හුවමාරු කරගන්න ඉන්නවා නම් ඒ වගේම හුවමාරු කරගන්න බජට් කරලා තියෙනවා නම් මෙන්න මේ වගේ ටී-ෂර්ට් එකකුත් ඔයාලගේ බජට් ලිස්ට් එකේ දාලා තියෙනවා නම් ඉක්මන් කරලා අරගන්න කියන. ඒ වගේම තමයි මේ ටී-ෂර්ට් කලෙක්ෂන් එකේ තියෙන සයිසස් ටික මං ඔයගොල්ලන්ට මේ වෙලාවේ කියන්නම්. ස්මෝල්, මීඩියම්, ලාජ්, XL කියන සයිස් හතර තමයි තියෙන්නේ. ඔය සයිස් හතරෙන් ඕනම කලර් එකක් ගන්න පුළුවන්. හරිම ලස්සන කලෙක්ෂන් එකක්. ඒ වගේම මේ වගේ කලෙක්ෂන් එකක් ළමයි සාමාන්‍යයෙන් දවස් දෙකක් තුනක් වෙද්දි ඉවර වෙනවා. ඔයාලා මේ කලෙක්ෂන් එක දැක්ක ගමන් ඔයාලට ඔයාලගේ බජට් ලිස්ට් එකේ තියෙනවා නම් නැත්නම් ඔයාලගේ මුදලට හරියන්න අයිටම් එකක් නම් ඔන්න ඉක්මන් කරලා අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයගොල්ලන්ට ඕඩර් එක දාන්න ඕන විදියත් මම මේ වෙලාවේ මතක් කරන්නම්. ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අපේ WhatsApp number එකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එකයි මෙන්ෂන් කරලා අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් ආපහු කියනවා available sizes ටික small, medium, large, XL කියන සයිස් හතර තමයි තියෙන්නේ. ඔය සයිස් හතරෙන් ඔයගොල්ලන්ට ඕනම කලර් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි සයිස් චාට් එකත් මම වීඩියෝ එකේ අන්තිමේදී දාලා තියෙනවා. ඒකෙන් ඔයාගේ සයිස් එක හරියටම බලලා අපිට WhatsApp message එකක් දෙන්න. ඉතින් ඔයා කාට හරි ගිෆ්ට් එකක් දෙන්න හිතන් ඉන්නවා නම් මෙන්න මේ ටී-ෂර්ට් කලෙක්ෂන් එකෙන් එකක් දෙන්න එයාලා ගොඩක්ම කැමති වෙයි. ඒ වගේම ඔයාලා ගන්න මුදලට වඩා ලොකු වටිනාකමක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ පොකට් එකට දැනෙන්නේ නැති මුදලක් තමයි මේ ටී-ෂර්ට් කලෙක්ෂන් දෙකම අපි ඔයගොල්ලන්ට දෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. ඒ වගේම හරිම අන්කොමන් කලර්ස් ටිකක් තියෙන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. මොකද ඉස්සරහට මේ වගේ තව ගොඩක් අයිටම්ස් මං ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. මොකද මම ඔයගොල්ලන්ට කලින් මාසෙ කිව්වා සිංහල අලුත් අවුරුද්ද වෙනුවෙන් ඔයගොල්ලන්ට ගොඩක් අයිටම්ස් ගේනවා. ඒවා ඉතාමත්ම අඩු මුදලට දෙන්න කියලා. ඉතින් ළමයි මේ අපි ගත කරන්නේ මාර්තු මාසේ අන්තිම සතිය. ඉතින් ඔන්න ටික ටික සිංහල අලුත් අවුරුද්දට ලං වෙනවා. ඉතින් ඔයත් මේ වෙද්දි ෂොපින් කරන්න පටන් අරගෙන නම් නැත්තම් ඔයාගේ බජට් එකට හරියන අයිටම්ස් හම්බුනේ නැත්තම් කියන්නේ ඔයාගේ බජට් එකට හරියන ටී-ෂර්ට්ස් අයිටම් හම්බුනේ නැත්තම් මෙන්න මේ ටී-ෂර්ට් එක අරන් දෙන්න ඕන අපේ ස්ටොක් එකට. අලුතෙන්ම ආව ගමන්ම තමයි මං ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් හරිම සීමිත ප්‍රමාණයක් තියෙන නිසා ඉක්මන් කරලා ඕඩර් එකක් දාන්න කියන ගමන්ම අපේ ඩෙලිවරි කොස්ට් එකත් මතක් කරන්න රුපියල් 400ක වගේ මුදලක් තමයි අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඔයගොල්ලන්ට ලැබෙන්න සලස්වනවා. ඉතින් හරිම ලස්සන කලෙක්ෂන් එකක් ළමයි. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ අපේ දෙවෙනි කලෙක්ෂන් එක. ඉතින්. ඕගොල්ලන්ට ඕනම කැමති කලෙක්ෂන් එකකින් මම ඉස්සෙල්ලා කිව්ව සයිසස් වලින් අපෙන් ගන්න පුළුවන්. ආපහුම මතක් කරන්න තියෙන සයිසස් ටික ස්මෝල්, මීඩියම්, ලාජ්, XL කියන සයිස් හතර තමයි තියෙන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉස්සරහට මොන වගේ අයිටම්ස් ඔයගොල්ලන්ට ගේන්න ඕනේ කියලා රික්වෙස්ට් කරන්න තියෙනවා නම් ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ඉතින් ඔයා මේ වීඩියෝ ගැන මොනවද හිතන්නේ කියලා අපිට කියන්න ආස නම් ඉතින් කමෙන්ට් එකකුත් දාන්න කියන ගමන්ම දැන් ඔයගොල්ලෝ බලනවා ඇති මේ කලෙක්ෂන් එකේ කොහොමද ප්‍රයිස් එක කියලා. ඉතින් මේ යුනිසෙක්ස් ටී-ෂර්ට් කලෙක්ෂන් එකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1800ක් වගේ මුදලකට. ඉතින් මේකේ තියෙන විශේෂම දේ තමයි ගැහැණු පිරිමි භේදයකින් තොරව අඳින්න පුළුවන්. ඉතින් හරිම ලස්සන කලර්ස් ටිකක් ඔයගොල්ලන්ගේ අම්මට තාත්තට ඔය දෙගොල්ලන්ටම අඳින්න පුළුවන් අයිටම් එකක් තමයි අද මම ගෙනාවේ. ඉතින් මේ වගේ තවත් අයිටම් එකක් අරගෙන ඊළඟ දවසෙත් එන්න බලාපොරොත්තු වෙන් අදට ගිහින් එන්න සුබ දවසක්.